ඔයාගේ YouTube channel එකේ වීඩියෝ වලට views අඩුද? ටැග්ස් දාලා කීවර්ඩ් දාලා මෙන්න මේ හැම දෙයක්ම කරලත් views අඩුයිද? ඉතින් අපි බලමු ඒකට මොනවාද බලපාපු හේතු. අද මේ වීඩියෝ එකෙන් ඒ වගේ ටැග්ස් දාලා කීවර්ඩ් දාලා ඔයාට views නැත්තම් views වැඩි කරගන්නේ කොහොමද කියලා ඒ සඳහා බලපාපු ප්‍රධානම හේතුවක් විස්තර කරන්න මං සූදානම්. ඉතින් ඔයා YouTube එකේ මෙන්න මෙහෙම ඉහළ පහළ යද්දී ඔයාට එක වීඩියෝ පෙන්නනවා. ඉතින් ඔයාගේ වීඩියෝ බලලා ඔඩියන්ස් එක එන්න බලපාන ප්‍රධාන හේතු දෙකක් තමයි thumbnail එකයි title එකයි කියන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් බලමු thumbnail එක කොච්චර වැදගත්ද? ඔයාගේ වීඩියෝ වල thumbnail වල අවුලක් තියෙනවද කියලා. ඉතින් හිතන්න ඔඩියන්ස් එක ඔයාගේ වීඩියෝ එකට එන්න thumbnail එක බලනවා. thumbnail එක බලලා එයා තීරණය කරනවා මේ වීඩියෝ එකේ තියෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඉතින් මම මේක බලන්න ඕන කියලා ටච් කරනවා. ඉතින් ඔයාගේ වීඩියෝ එක හොඳ දෙයක් වුණත් සුපිරි වීඩියෝ එකක් වුණත් ඔයාගේ thumbnail එක අවුල් නම් ඔඩියන්ස් එක එන්නේ නැහැ. ඉතින් කෙනෙකුට හිතන්න පුළුවන් ටයිටල් එකත් වැදගත් නේද කියලා. ඔව් ටයිටල් එකත් වැදගත්. ඒත් අපි මේ වීඩියෝ එකේ කතා කරන්නේ thumbnail එක කොහොමද ලස්සනට සෙට් කරගන්නේ කියලා. ඉතින් දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මගේ වීඩියෝ වල thumbnail වල අවුලක් තියෙනවද දන්නේ නැහැ. ඉතින් මේක කොහොමද අපි චෙක් කරගන්නේ? ඉතින් මේ විදිහට දැන් YouTube එකෙන් කරන්නේ ඔයාගේ වීඩියෝ එක තව කට්ටියන්ට පෙන්නනවා. තව ඔඩියන්ස් එකට පෙන්නනවා. ඉතින් ඒගොල්ලෝ ටච් කරන්නේ නැත්තම් මෙන්න මේ අවුල තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් වීඩියෝ එකක් ඔඩියන්ස් එකට පෙන්නනවා කියන්නේ මෙන්න මේක ඉම්ප්‍රෙෂන් එකක් කියලා තමයි සාමාන්‍යයෙන් හඳුන්වන්නේ. ඉතින් මේ කතාව ඔයා අහලා තියෙනවද? ගොඩක් මිනිස්සු පොත් මනින්නේ. ඔයා පොතක් ගන්න කලින් ඔයා පිටකවරේ බලලානේ ගන්නෙ. ඉතින් ගොඩක් පොත් තියෙන්න පුළුවන් පිටකවරේ හොඳ නෑ. නමුත් අන්තර්ගතය හොඳයි. ඉතින් YouTube එකට මේක වළංගු වෙන්නේ නෑ. ඔයා හොඳ පොතක් හදනවා නම් නැත්නම් හොඳ වීඩියෝ එකක් හදනවා නම් පිටකවරේ හොඳ වෙන්න ඕන. ඒ කියන්නේ හොඳ වීඩියෝ එකක් හදනවා නම් ඔයාගේ thumbnail එක සුපිරියට තිබ්බොත් ඔයාට ඔඩියන්ස් එක ගලාගෙන එනවා. ඉතින් මේකේ අවුලක් තියෙනවද? thumbnail එකේ අවුලක් තියෙනවද කියලා බලා ගන්න මෙන්න මේ විදිහට ඔයා යන්න YouTube ස්ටුඩියෝ එකට. මෙන්න මේ විදිහට YouTube ස්ටුඩියෝ එක තෝරගෙන මෙන්න මෙතනින් ඔයා කැමති වීඩියෝ එකක් තෝරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා go to video analytics කියලා. මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාට පේනවා මෙන්න මෙතන උඩ තියෙනවා reach කියන ටැබ් එක. මෙන්න මේ reach ටැබ් එකේ ඔයාට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් impression click through rate කියලා. මෙන්න මේක තමයි ඔයාගේ වීඩියෝ එක දැකලා ටච් කරන ප්‍රමාණය. හිතන්න කෙනෙකුට ඔයාගේ වීඩියෝ එක පෙන්නනවා 100කට පෙන්නනවා. 5 දෙනෙක් ටච් කරනවා නම් මෙන්න මෙතනට 105ක් කියලා ඇති. ඉතින් මේක වැඩි අගයක තියාගන්නවාට පුළුවන් වුණොත් ඔයාට පුළුවන් වැඩිපුර views ගන්න. මේකට බලපාන ප්‍රධානම සාධකය තමයි thumbnail එක. තව බලපානවා ටයිටල් එක. ඉතින් thumbnail එකේ අවුලක් තියෙනවා නම් ඔයාට මෙන්න මේ click through rate එක එහෙම නැත්නම් CTR එක ගොඩක් අඩු වගේක්. ඉතින් ඔයා හැම වීඩියෝ එකකටම ගිහිල්ලා මේක චෙක් කරලා බලන්න. මීට අමතරව පුළුවන් ඔයාගේ channel එකේ සම්පූර්ණ click through rate එක බලන්න. එහෙම නැත්නම් CTR එක බලන්න. මෙන්න මේක බලන්න ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන පල්ලෙහ පේනවා ඇති ඔයාට ඇනලිටික්ස් කියලා තියෙනවා. ඒකට ගිහිල්ලා කන්ටෙන්ට් වලට ගිහිල්ලා වීඩියෝ වලට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාට පේනවා ඇති CTR එක. ඔයාගේ මෙන්න මේක ගොඩක් අඩුව ගියනම් 101ක් 102ක් 103ක් මෙන්න මේ වගේ ගොඩක් අඩුව ගියනම් ඔයාගේ thumbnail වල මොකක් හරි අවුලක් තියෙනවා. ඉතින් මේ CTR එකට thumbnail එක විතරක් නෙමෙයි ටයිටල් එකත් බලපානවා. අපි ඊළඟ වීඩියෝ එකකින් ඒ ගැන කතා කරමු. අද මේ වීඩියෝ එකෙන් ඉතින් thumbnail ගැන තමයි කතා කරන්නේ. ඉතින් මේ CTR එක ඔයාට පුළුවන් නම් 107ට වඩා වැඩිපුර තියාගන්න. නැත්නම් ඊටත් වඩා වැඩිපුර තියාගන්න. ඔයාට පුළුවන් වැඩිපුර views ගන්න. ඉතින් කෙනෙක්ගේ මේක අඩු වෙන්න පුළුවන්. ඒ කියන්නේ CTR එක අඩු වෙන්න පුළුවන්. එයාට ලක්ෂ ගණන් views යනවා නම්. ඉතින් ඒ වගේ කෙනෙක් මේ වගේ වීඩියෝ බලනවා කියලා මං හිතන්නේ නෑ. ඔයාට වීඩියෝ 100ක් නැත්නම් views 100ක් මෙන්න මේ වගේ කෙනෙක්ගේ ඔයා මේක චෙක් කරලා බලන්න. සමහර විට ඔයාගේ CTR එක ගොඩක් අඩු වගේක් වෙන්න පුළුවන්. ඉතින් දැන් මේක කොහොමද හදාගන්නේ? ඉතින් මේ වෙලාවේ ඔයාලට තේරෙනවා ඇති ඔයාගේ thumbnail එකේ තමයි මොකක් හරි අවුලක් තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන්
ඔයාගේ වීඩියෝ වල thumbnail change කරලා බලන්න. ඉතින් මේකට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාට හොඳයි කියලා හිතන ඔයාට සුපිරි කියලා හිතන වීඩියෝ එකක් සිලෙක්ට් කරගෙන ඊට පස්සේ ඔයා දැනට තියෙන thumbnail එක වෙනුවට වෙනත් thumbnail කිහිපයක් ඔයාට පුළුවන් ඩිසයින් කරන්න. ඉතින් ඔයාට මෙන්න මේ වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන් thumbnail එකක් හදලා දැනට තියෙන thumbnail එක අයින් කරලා අලුත් thumbnail එකක් දාන්න. ඊට පස්සේ දාපු ගමන්ම views එයිද? නෑ එහෙම එන්නේ නෑ. ඔයාට වෙනවා අලුත් thumbnail එකක් දාලා වීඩියෝ එක share කරන්න. ඉතින් අපි වීඩියෝ එකක් share කරන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් කරවට මතක ඇති. ඒක බලලා ඔයාට පුළුවන් අදහසක් ගන්න playlist එකට ගියොත් ඒක බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට වීඩියෝ එක share කරාට පස්සේ ඔයාට තවත් audience එකක් එකතු කරගන්න පුළුවන්. ඔයාට බලන්න පුළුවන් අර thumbnail එකට මිනිස්සු කැමතිද click through rate එක නැත්නම් CTR එක වැඩි වෙනවද කියලා. ඉතින් ඒකට හිතන්න දැන් කලින් මුලින්ම තිබ්බ thumbnail එකට 100ට 2යි. දැන් ඔයා අලුතෙන් දාපු thumbnail එක දාලා දවසක් විතර ගියාට පස්සේ CTR එක අර කලින් තිබ්බ ගානට වඩා වැඩි වෙනවද අඩු වෙනවද කියලා ඔයාට චෙක් කරගන්න පුළුවන්. ඒක වැඩි වෙනවා නම් ඔයාට තේරෙනවා අර කලින් තිබ්බ thumbnail එකට වඩා දැන් දාලා තියෙන thumbnail එක හොඳයි කියලා. ඉතින් එන්න මේ විදිහට ඔයාට මේක චෙක් කරලා බලන්න පුළුවන්. බැරි වෙලාවත් මුලින් තිබ්බ CTR එකට වඩා දැන් එන CTR එක අඩු වුණොත් ඔයා ඒ thumbnail එක අයින් කරලා අය thumbnail එකක් ඩිසයින් කරන්න. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් එක වීඩියෝ එකක් තෝරගෙන ඒ වීඩියෝ එකේ දැනට තියෙන CTR එක ටික වැඩි වෙනකන් ඔයාට පුළුවන් thumbnail දදා චෙක් කරන්න. එහෙම කියන්නේ එක වීඩියෝ එකකට ඔයාට පුළුවන් thumbnail 5ක් 6ක් මෙන්න මේ විදිහට ඩිසයින් කරලා හදලා ඔයාට පුළුවන් මාරු කර මං අර කියලා දුන්න විදිහට share කරලා ඔයාට පුළුවන් CTR එක වැඩි අගයකට ගන්න. වැඩි වෙනවද මොකද කියලා බලලා ඔයාට තේරෙනවා නම් මෙන්න මේ thumbnail එකට වැඩිපුර CTR එකක් තියෙනවා කියලා ඔයාට පුළුවන් ඒ thumbnail එක දිගටම වීඩියෝ එකේ තියන්න. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාට දැනට තියෙන වීඩියෝස් වලට thumbnail දාලා චෙක් කරන්න. ඉතින් දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් ওই වැඩේ සාර්ථකද ওই විදිහට thumbnail මාරු කරලා CTR එක වැඩි කරගන්න පුළුවන්ද කියලා. ඉතින් අපි දෙයක් කියනවා නම් ඒ දේ කරලා බලලා ඒ වෙලේ සාර්ථක වුණාට පස්සේ තමයි ඔයාට කියන්නේ. ඒ දේ අපි බලමු. මගේ මෙන්න මේ වීඩියෝ එකේ මට මතක විදිහට CTR එක තිබ්බේ 2.5ක් විතර. ඒ වෙලාවේ මම දාලා තිබ්බ thumbnail එක තමයි මෙන්න මේක. ඊට පස්සේ මම thumbnail එක පොඩ්ඩක් වෙනස් කරා. මෙන්න මේ thumbnail එක දැම්මට පස්සේ ඔයාලා පේනවා ඇති. දැන් ඒකේ තියෙන CTR එක 104ක් දක්වා වැඩි වෙලා. ඉතින් මට තව පුළුවන් මේක තව ටිකක් වැඩි කරගන්න. මට පුළුවන් මේකේ thumbnail එක වෙනස් කරලා ආපහු try කරන්න. ඉතින් මේ දේ ඔයත් අනිවාර්යයෙන්ම කරලා බලන්න. ඔයාට සාර්ථක කරගන්න පුළුවන්. ඉතින් මං කියපු පිළිවෙලටම ඒ විදිහටම කරලා බලන්න. ඔයාට මේ වැඩේ ලස්සනට කරගන්න පුළුවන්. ඒ වගේම මතක් කරනවා අපේ playlist එකට ගියොත් මේ වගේ සුපිරි වීඩියෝ බලන්න පුළුවන්. ඔක්කොම ටික බලන්න පියවරෙන් පියවර අපි ඔයාට ලස්සනට කියලා දීලා තියෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමුද ටයිටල් එක වෙනස් කරලා මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාලා සෙට් වෙන්න අපි ඒ වීඩියෝ එකත් ළඟදිම ගෙනල්ලා එන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අදට ගිහිල්ලා එනවා. පණිවිඩ කීපයක් තියෙනවා. ඒ ටිකත් අහලම වීඩියෝ එක අවසන් කරමු. මෙන්න විදිහට views වැඩි කරන එක ක්‍රම අපි මෙන්න මේ උඩ තියෙන playlist එකෙන් ගෙනල්ලා දීලා තිනවා. ඒක බලුවොත් ඔයාලට පුළුවන් views වැඩි කරගන්න. මේ පල්ලේ තියෙන අපි අලුතෙන්ම දාපු වීඩියෝ එක ඒකත් බලලා හොඳ අවබෝධයක් ගන්න. අදට ගිහින් එන්නම් subscribe කරලා bell icon එක all දාලා set වෙලා ඉන්න.